ආයිබෝන් හැමෝටම අද අපි කතා කරන්නේ ෆ්‍රීලාන්ස් එකේ terms and condition කොහොමද අපි help එකක් ගන්නෙ කොහොමද අපි මේ project එකක් අපිට මොන හරි ගැටලුවක් අඳුනොත් අපි distribute එකක් දාන්නේ කොහොමද කියන එක සම්බන්ධව තමයි අපි අද කතා කරන්නේ. terms and condition මොනවාද? එක ඔයගොල්ලන්ට බෑ කිසිම වෙලාවක contact information share කරන්න ෆ්‍රීලාන්ස් එකේදී කස්ටමර්ස්ලාට. ඒක මම කලිනුත් කිව්වා ඒ දේවල් කරන්න බෑ. ඉතින් ඒ නිසා කිසිම ඔයගොල්ලන්ගේ link එකක් Facebook link එකක් ඒගොල්ලන්ගේ phone number එකක් ඒ දේවල් දෙන්නේ. ඒ වගේම illegal වැඩ. දැන් අපි තුමු මුදල් අච්චු ගහනවා වගේ එකට ගුණ හරි graphic එකක් වගේ දෙයක්. මොනවාරි illegal දේවල් තියෙන ඒ වගේ දේවල් කරන්න යන්න එපා. ඒවා ඕගොල්ලන්ට මේකේ අවස්ථාව ලැබෙන්නේ නැහැ. සමහරකට certificate එකක් දෙනවා මට මේකේ F එකක් තියෙන මේක A එකක් කරලා දෙන්න කියලා. ඒ වගේ illegal වැඩ මූණක් මාරු කරලා කවුරු හරි ඒ වගේ නිකන් නොහොබිනා වැඩක් කරන්න. ඒ වගේ දේවල් කරන්න යන්න එපා. ඒවා කරන්නේ නැත්නම් ඔයගොල්ලන්ට ෆ්‍රීලාන්ස් එකේ කිසි ගැටලුවක් නැතුව වැඩ කරගෙන යන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඊළඟට තියෙනවා මෙන්න මෙහෙම දෙයක්. අපිට මේකේ help එකක් ගන්න පුළුවන්. අපි ෆ්‍රීලාන්ස් එකේ අපිට කෙලින්ම chat කරන්න පුළුවන්. ඒගොල්ලන් එක්ක live chat කරන්න පුළුවන්. ඒ වගේම අපිට පුළුවන් ඒගොල්ලන්ගේ message කරන්න. අපි ඒ සම්බන්ධව මම ඒ කරන විදිය ඔයගොල්ලන්ට පෙන්නන්න. මේගොල්ලන්ගේ වෙනම forum එකක් තියෙනවා. ඒකෙන් ගිහලා බලන්න පුළුවන්. ඒක ඔයාලට ප්‍රමාණවත් නැත්නම් ඔයගොල්ලන්ට message කරලා chat කරලා ප්‍රශ්න විසඳ ගැනීමේ හැකියාවත් මේක ඔයගොල්ලන්ට ලබා දීලා තියෙනවා. ඊළඟට මේකේ වැදගත්ම දේවල් මම මේක කරලා පෙන්නනවා. කරන විදිය ඒ තැන් වලට ගිහිල්ලා පෙන්නනවා. ඊළඟට මේකේ තියෙන දේ තමයි distribute කියන එක. distribute කියන එකන් හරියට බලනොත් අපි සමත මණ්ඩලය වගේ අපි ගොඩින් ප්‍රශ්න විසඳ ගන්නවා. හිතන්න මෙහෙම කස්ටමර් කෙනෙක් payment එක කරලා නැහැ. ඒ payment එක දැන් වා ෆයින් උත් දැම්මා. සමහරක් අය ඉන්නෝ ඔයගොල්ලොන් වගේම අලුත් ෆ්‍රීලාන්ස් එකට එයත් අලුත්. එතකොට එයා milestone create කරාට එයා දන්නේ නැහැ මේක payment එකක් නෙමෙයි කියලා. milestone එක රැඳෙනවනේ site එකේ. අපිට project එක ඉවර කරාට පස්සේ customer විසින් satisfied නම් විතරයි milestone එක release කරන්නේ. customer satisfied නැත්නම් එයාට නැවත ගන්නත් අවස්ථාවක් තියෙනවා distribute එකක් දාලා එයාට. මතක තියාගන්න customer කෙනෙක් ඔයා accept කරු project එකට milestone එකක් create කරලා තියෙනවා නම් ඒ payment එක ඔයාට ගන්නත් බෑ එයාට ගන්නත් බෑ distribute එකක් දාන්නේ නැතුව. දැන් distribute එකක් දාලා එයාට පුළුවන් ඕන payment එක ගන්න. ඒ නිසා කස්ටමර්ස්ලා ඩිස්ට්‍රිබියුට් දැම්මට කමක් නැහැ ඔයගොල්ලන්ට එහෙම දාගන්න නැතුව යන්න පුළුවන් නම් බලන්න ඔයගොල්ලොන් ඩිස්ට්‍රිබියුට් දාන්න නැතුව ඉන්න බලන්න. මොකද ගොඩක් වෙලාවට ෆ්‍රීලාන්සර්ස්ලාට වඩා ප්‍රොජෙක්ට් එක දෙන කෙනාට වාසි වෙනවා. මොකද මේ හැම දෙයක්ම ෆ්‍රීලාන්ස් එකෙන් හැන්ඩල් වෙන්නේ කස්ටමර් මත. ඔයාට හම්බෙන ෆී එක ෆ්‍රීලාන්ස් එක කම්පැනිට හම්බෙන ෆී එක මේ හැම දෙයක්ම තීරණය වෙන්නේ මේ කස්ටමර් ගෙවන මුදල මත. ඒ නිසා එයාට වාසි වෙන විදිහට තමයි ගොඩාක් වෙලාවට ඩිසිෂන් හම්බ වෙන්නේ. මොකද ෆ්‍රීලාන්ස් කස්ටමර් කිව්වොත් මෙයා වෙලාවට වැඩ කරේ නැහැ කියලා අපිට පේමන්ට් එක හම්බෙන්නේ නැහැ. ඒ වගේ වෙලාව මම ඩිස්ට්‍රිබියුට් පෙරදිලා තියෙනවා. ඒ නිසා අපි 100%ක්ම නිවැරදි නම් අපි තුමු කස්ටමර් පේමන්ට් එක රිලීස් කරේ නැහැ. එයාට අමතක වෙලා. එයා දන්නේ නැහැ. ඒ වෙලාවට පොඩි ඩිස්ට්‍රිබියුට් එකක් දානවා. අනේ මට මේක මේ දෙන්න පේමන්ට් එක වාට රිලීස් කරන්න අමතක වෙලා. එහෙම කියලා. එතකොට දවස් කීපයක් තියෙනවා. ඒ දවස් කීපය තුළ නෙගෝසියේට් වෙනවා. නැත්නම් ආගියු කරනවා. නැත්නම් තව පේමන්ට් එක්ස්ට්‍රා පේමන්ට් එකක් කරලා තමයි ඉදිරියට යන්නේ. මම ඒ ගැන ඔයගොල්ලන්ට ඩිස්ට්‍රිබියුට් එක ඇතුළේදී කියලා දෙනවා. පුළුවන් තරම් ඩිස්ට්‍රිබියුට් දාගන්න නැතුව ඉන්න බලන්න. ඩිස්ට්‍රිබියුට් දාගන්න නැතුව ඉන්න බලන්න. එතකොට තමයි හොඳ. ඉතින් මේ වගේ දේවල් ගැන අපි දැන් මෙතන ඉඳලා කතා කරගෙන යමු. ඔයාට ෆ්‍රීලාන්ස් එකකින් හෙල්ප් එකක් ගන්න ඕන නම් ඔයාට පුළුවන් browse කියන එකෙන් ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා custom support කියලා තැනක්. එතනට යන්න. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ තැනකට ඔයාව එනවා. එතනින් ඔයාට පුළුවන් මෙන්න මෙතන option දෙකක් පෙන්වන එකක් client help center එක අනිත් එක freelancer help center එක. ඔයගොල්ලෝ client කෙනෙක් නම් client help center එක යන්න පුළුවන්. නැත්නම් freelancer help center එකෙන් යන්න පුළුවන්. මම freelancer help center කියන එකෙන් යනවා. ඊළඟට ඔයගොල්ලෝ එන්නේ මෙන්න මේ වගේ තැනකට. ඔයගොල්ලන්ට පුළුවන් සාමාන්‍ය ඇති වෙන common ගැටලු ටිකක් තියෙනවා මෙතන. ඒ දේවල් වලට ඒගොල්ලෝ පිළිතුරු දීලා තියෙනවා. පොඩි ලිපියක් හදලා තියෙනවා. ඔයගොල්ලන්ට ඒක රීඩ් කරන්න පුළුවන්. right? එතකොට මේ project සම්බන්ධවද, content සම්බන්ධවද, payment සම්බන්ධව වලට ගැටලු තියෙන්නේ. මෙතන ලස්සනට ප්‍රශ්න ටික හදලා තියෙනවා. ඒ වගේම ඔයාට ඇති වෙන ගැටලු ටික හදලා තියෙනවා. ඒ වගේම ඒ වලට පිළිතුරුත් ඒගොල්ලෝ දීලා තියෙනවා. එතකොට ඒගොල්ලෝගේ කෙනෙක්ව live chat කරන්නේ නැතුව ගොඩ දාගන්න තමයි ඒගොල්ලෝ හැම වෙලාවෙම බලන්නේ. මොකද සේවකයන්ගේ ලොකු ප්‍රශ්නයක් ඇති වෙන නිසා ඒගොල්ලෝ ඉස්සර නම් දිගටම chat කරා අපිත් එක්ක ගැටලුවක් නැතුව දැන් තියෙන්නේ Q&A එකක් හදලා තියෙනවා. ඔටෝ බලාගෙන යන්න පුළුවන් අපිට ඇති වෙන ගැටලු. ඉතින් සෑහෙන help එකක් මේක තුල තියෙනවා. එහෙමත් ඔයාට help එක ඔයාට satis නැත්නම් මෙතන යටට යන්න. මෙහි යටට ගියාම my ticket කියලා option එකක් පෙන්නනවා. ඔයාලට පුළුවන් ඒ option එක උඩ click කරලා ඒගොල්ලන්ට email එකක් දාන්න. එතකොට ඒගොල්ලෝ email එකට reply කරනවා. ඒකේ reply එක ඔයාලට email එකක් හරහා එනවා.
ඊළඟ දවස් ගිහිල්ලා මෙතන my tickets කියන එකෙම නැවත ඒ ටික බලන්නත් පුළුවන්. මම my tickets කියන එකට යනවා. මෙතනින් තියෙනවා resolve කරපුවා. ඔන්න open ticket. මට මෙතනින් click කරලා ඔයාලට ticket එකක් දාන්න පුළුවන්. එතකොට මේක email එකක් වගේ යන්නේ. ඒ ticket එක submit කරා කියලා ඔයාලට message එකක් එනවා email එකට. ඒ වගේම ඔයාලට ඒ සම්බන්ධව මොන හරි ඒගොල්ලෝ පිළිතුරු ලියනවා. එතකොට ඔයාලට පුළුවන් ආයෙම reply කරන්න. ඒ විදිහට දිගින් දිගටම යනවා. ඉතින් මේ තියෙන resolve කරපු ඒ වගේ ටිකට්ස් ටිකක් අපිට මේ තියෙන කස්ටමර්ස්ලාට සම්බන්ධව අපිට තිබ්බ ප්‍රශ්න මොන හරි ගැටලු තිබ්බනම් ඒ දේවල් අපි ටිකට් විදියට දාලා ගත්ත අවස්ථා. හරි. දැන් මම මෙතනින් බැක් යනවා. බැක් ගිහලා බලමු ඊළඟ ඔප්ෂන් එක මොකක්ද කියලා. ඔයගොල්ලන්ට මේගොල්ලන්ගේ සපෝට් එකක් ගන්න පුළුවන්. රයිට්. මේකේ තියෙනවා contact us කියලා ඔප්ෂන් එකක්. එතනින් ගිහිල්ලා ඔයාලට පුළුවන් live chat එකකට set වෙන්න. එතනදී ඔයාලට පුළුවන් මොකක්ද ඔයාලට තියෙන issue එක තෝරන්න. දැන් payment සම්බන්ධ ප්‍රශ්නයක්ද නැත්නම් account එක සම්බන්ධ ප්‍රශ්නයක්ද exam සම්බන්ධ ප්‍රශ්නයක්ද මොන හරි සම්බන්ධ තියෙන ප්‍රශ්න තියෙනවා නම් ඔයා ඒක select කරලා next යන්න. next ගිහිල්ලා ඔයාලට මෙතන ඒත් help එකක් පෙන්නනවා. ඔයාලට ඒක සම්බන්ධව විසඳ ගන්න පුළුවන් chat එකකට යන්න නැතුව විසඳ ගන්න පුළුවන් විදිහේ අවස්ථාවක් මෙතන පෙන්නනවා. ඔයා ඒකත් ඔයාලට satis නැත්නම් මෙතන ඒ තව දුරටත් පෙන්නනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් I need feature assistant කියන option එක click කරලා මෙතන යන්න. ඊට පස්සේ ආයෙමත් පෙන්නනවා chat කරනවද එහෙම නැත්නම් ticket එකක් දානවද කියලා. මෙතනින් ඔයා chat කියන එක තේරුවා නම් හරි. එතකොට ඔයාලට ටික වෙලාවකින් chat එකක් allocate වෙනවා. ඉතින් ඒක ඔයාලට පුළුවන් cancel කරගන්න. මම මෙතන ලොකුවට chat එකක් යන්න හදන්නේ. මම මේක cancel කරනවා. හරි. ඔන්න ඔය විදිහට පුළුවන් ෆ්‍රීලාන්ස් එකත් එක්ක ඔයාගේ තියෙන ගැටලු සාකච්ඡා කරලා විසඳ ගන්න. එක්ක ටිකට් එකක් දාන්න නැත්නම් ලයිව් chat එකකට යන්න. මේ chat එක ඔයාලට message type එකෙන් යන්න පුළුවන්. ගිහලා ඔයගොල්ලන්ට ඕන ප්‍රශ්නයක් ඒ වෙලෙම විසඳ ගන්න පුළුවන්. සාමාන්‍ය සතියේ දවස්වල ඕස්ට්‍රේලියන් වෙලාවෙන් උදේ 9 හවස 5 විතර වගේ කාලේ බලලා chat කරන්න. එතකොට තමයි ගොඩක් ඉක්මනින් ඔයාලට chat කරන්න කෙනෙක්ව යොදා ගන්න පුළුවන්. හරි. ඊළඟට අපි බලමු කොහොමද dispute එකක්. ඔයාලට ඇති වෙන ගැටලුවක් client කෙනෙක් එක තියෙන ප්‍රශ්නයක් project එකේ payment එක release කරන්න නැහැ. ඒ වගේ ප්‍රශ්නයක් නිසා අපිට පුළුවන් පොඩි නඩු මාර්ගයකට පිවිසෙන්න. එතකොට එයාගේ පැත්තෙන් කරුණු දක්වනවා අපේ පැත්තෙන් කරුණු දක්වනවා. අපි කොහොමද ඒ වගේ තැනකට යන්නේ. ඉතින් dispute එකක් ඔයගොල්ලෝ දාගන්න නැතුව ඉන්නවනම් තමයි වඩා හොඳ. පුළුවන් තරම් dispute වැටෙන්නේ නැති වෙන්න ඉස්සරහට යන්න. මොකද මේ site හැම වෙලාවෙම හදලා තියෙන customer always right කියන method එකට. ඒ නිසා ගොඩක් වෙලා dispute එකක් ගියාම customer client support පැත්තට තමයි ගොඩක් වෙලාට තීරණය ලැබෙන්නේ. ඒ නිසා ඔයගොල්ලෝ හැම වෙලාවෙම dispute එක නොදාගෙන යන්න තියෙනවා ගොඩක් හොඳයි. dispute එක දාන්න ඕන නම් ඔයාලට මෙන්න මෙතන යන්න පුළුවන්. ඉහළම browse කියන තැනින් ගිහිල්ලා මෙතන තියෙනවානේ අපේ help center එක. එතනට ගියාම අපි සාමාන්‍ය විදිහට මේ වගේ තැනකට එනවනේ. එතනට ආවට පස්සේ මෙතන dispute කියලා දැනක් තියෙනවා. අපි custom support අපි කලිනුත් ගියා. custom support එකේ dispute කියන තැනට යන්න. ඊළඟට ඔයාලට පුළුවන් මෙතනින් create new dispute කියන option එකෙන් ගිහලා dispute එකක් start කරන්න. එතනදී ඔයාලට client ගේ නම, project එක, ඒ දේවල් select කරන්න වෙයි. අපි ඒ ටික පොඩ්ඩක් දාලා බලමු. මම dispute එකක් දාන්නේ නැහැ. මම ඔයගොල්ලන්ට දාන විදිය පොඩ්ඩක් පෙන්නන්නම්. හරි. මෙන්න මෙතන තියෙනවා ඔයාගේ dispute එක මොනවා හින්දාද? customer payment release කරන්න නැති හින්දාද නැත්නම් ඔයාලට issue එකක්ද මොකක් හරි ඒ customer ගේ තියෙන ගැටලුව මෙතනින් select කරන්න පුළුවන්. select කළා මෙන්න මෙතන තියෙනවා දැනට ongoing තියෙන projects ටික ඔයාගේ. මොන project එකකටද ඔයාලට ප්‍රශ්න තියෙන්නේ කියලා මෙතනින් select කරන්න පුළුවන්. ඊට පස්සේ customer ගේ නම මෙතනින් select කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් dispute එක දාන්නේ මුළු මුදලටම. ඔයාලට පුළුවන් tick කරන්න. ඔව් මම මුළු මුදලටම dispute එක දානවා කියන එක මෙතන කරුණු දක්වන්න. ඇයි ඔයා dispute එක දාන්නේ? ඔයාගේ පැත්තෙන් කියන්න. පුළුවන් තරම් උත්සාහ කරන්න dispute එක දාන්න කලින් දැන් අපි හිතමු කස්ටමර්ට ඔරිජිනල් ෆයිල් එක යවන්න දැන් ඔයා හදන් ඉන්නේ කියලා. ඔයා එකපාරට ඔරිජිනල් දාන්න එපා කස්ටමර්ට පේමන්ට් එක දැන් මයිල්ස්ටෝන් විදිහට තියෙනවනේ. ඔයා දානවා එකපාරට කස්ටමර් කියන්නෙත් නෑ ෆයිනල් එක දෙන්න කියලා. ඔයා කස්ටමර්ගෙන් මැසේජ් ඉන්ටර්ෆේස් එකේදී අහගන්න ෆයිනල් එවන්නද කියලා. එහෙම කියලා එයා yes කිව්වට පස්සේ තමයි ෆයිනල් යවන්න ඕනේ. නැත්නම් එයා yes කියන්නේ නැතුව ෆයිනල් යවලා ඊට පස්සේ dispute දාලා වැඩක් නැහැ. එයා කියනවනම් මම සැටිස්ෆුල් නැහැ මට වෙලාවට කරලා දුන්නේ නැහැ. ඒ වගේ කිව්වොත් එහෙම අනිවාර්යයෙන්ම කස්ටමර්ට ඔයා මේ දාන ඔයාගේ මේ මයිල්ස්ටෝන් එකේ තියෙන සල්ලි ටික එයාට රිලීස් කරනවා. එයාට තමයි දෙන්නේ. අපිට හම්බ වෙන්නේ නැහැ. ඒ නිසා dispute එකේදී අපිට වාසි විදියට හැමදේම හදාගන්න. ටයිම් එක ඇතුළේදී ඔයා කරලා තියෙනවද කියලා බලන්න. ඒ වගේම ඔයා ෆයිනල් දැම්ම එයා දාන්න කියලා ෆයිනල් ඔයා දාලා තියෙනවද බලන්න. ඒ ටික අන්නේ කරුණු ටික ඔයා මෙතන ඉදිරිපත් කරන්න. ඔයාලට මොන හරි තියෙනවනේ attachment ඒ attachment මෙතන දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන දෙන්න ඔයා dispute එකකින් අපි තුමු දැන් මේ project එක $60යි නම් 60න් ඔයා 30කට කැමති එකඟ වෙන්න.
ඊට පස්සේ ඔයාලට ඩිස්පියුට් එක ක්‍රියේට් කරන්න පුළුවන්. ඊට පස්සේ යාට දවස් මම හිතන්නේ 10ක් 14ක් විතර වගේ දෙනවා ඩිස්පියුට් එකේ තීරණයක් ගන්න. එයා රිප්ලයි කරේ නැත්නම් අපිට සල්ලි ටික හම්බ වෙනවා. එයා රිප්ලයි කරොත් අනිවාර්යයෙන්ම මැසේජ් එක දිගට යනවා. දවස් කීපයක් දිගට යනවා. එයා කරුණු දක්වනවා, අපිත් කරුණු දක්වනවා. ඊට පස්සේ එයා ඔෆර් එකක් දෙනවා. නැත්නම් එයා 0 ඔෆර් කියනවා. එහෙම දිගට යනවා. ගිහිල්ලා අපි දෙපාර්ශ්වයෙන්ම එකඟ වෙන්නේ නැත්නම් අපිට උඩින් බේර ගන්න බැරි වුණොත් එහෙම අපි දෙගොල්ලොම යම්කිසි percentage project fee එකෙන් යම්කිසි percentage එකක් ගෙවලා අපි freelance එකට කියනවා මැදිහත් වෙන්න කියලා. මට අසාධාරණයක් කරලා මම ඩොලර් 5ක් විතර ගෙවලා මම කියන ඒගොල්ලන්ට මැදිහත් වෙන්න. ඒතකොට ඒගොල්ලෝ මැදිහත් වෙලා මේ ප්‍රශ්නේ බලනවා. බලලා එතන ඉඳලා තව දවස් කිහිපයක් ගිහලා project එකේ decision එකක් දෙනවා. ඒ වගේ විදිහට යන්නේ. හැම වෙලාවෙම dispute එකක් දැම්මම අපි වෙලාවෙම අප්ඩේට් එක බලාගෙන ඉන්න. මොකද වෙන්නේ? යාව රිප්ලයි කරනවද කියලා dispute වලට ඇවිල්ලා බලන්න. හරි ඒ විදිහට තමයි යන්නේ. මම හැම වෙලාවෙම උපදෙස් දෙන්නේ dispute එකක් දාගන්න නැතුව යන්න. ඉතින් අපි අද කතා කරේ කොහොමද custom support එක සහ මේ dispute කියන option එක කියන සම්බන්ධව. අපිට තව එක වීඩියෝ එකක් ඉතුරුලා තියෙනවා payment withdraw සම්බන්ධව. අපි තාම ඉක්මනින් ඒ payment withdraw සම්බන්ධ වීඩියෝ එකත් ඔයගොල්ලන්ට ගෙන එන්න. ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනින් හමු වෙන තෙක් පරිස්සමින් ඉන්න. බුත් සරණයි හැමෝටම.